2001 ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවේදී අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ 35 වෙනි ප්‍රශ්නය. උත්තල දර්පණයක් ඉදිරියේ තැබූ වස්තුවකින් ඇති කෙරෙන ප්‍රතිබිම්බ සම්බන්ධ පහත සඳහන් ප්‍රකාශ අතරින් නිවැරදි ප්‍රකාශය කුමක්ද? පළවෙනි එක දීලා තියෙනවා උත්තල දර්පණ වලින් ඇතිවන්නේ ඌනිත උඩුකුරු ප්‍රතිබිම්බ පමණි කියලා. දෙවෙනි එක උත්තල දර්පණයකින් ඇතිවන්නේ වස්තුවේ ප්‍රමාණයේම උඩුකුරු ප්‍රතිබිම්බයි. තුන්වෙනි එක උත්තල දර්පණ වලින් විශාලිත යටිකුරු ප්‍රතිබිම්බද ඇතිවේ. හතරවෙනි එක උත්තල දර්පණ වලින් සෑම විටම ඇතිවන්නේ තාත්වික ප්‍රතිබිම්බයි. උත්තල සහ අවතල දර්පණ ගැන උගන්වනකොට මම ගොඩක් වෙලාවට කියන දෙයක් තමයි මේකෙදී එක එක් අවස්ථාවට අදාළ ලක්ෂණ පාඩම් කරගන්නේ නැතුව දීලා තියෙන අවස්ථාව අඳින්න හුරු වෙලා හිටියනම් අපි ඒක ඇඳලා එකපාරම උත්තරේ ගන්න එක ලේසි කියන එක. එහෙනම් අපි බලමු මේ දීලා තියෙන අවස්ථාවට රූප සටහනක් ඇඳලා කෙලින්ම උත්තරේ ගන්නේ කොහොමද කියලා. ඉක්මනට උත්තරේ ගන්න ඕනේ නිසා මම සටහන ටිකක් ඇඳගත්තා. මෙතනදී උත්තල දර්පණය මම ඇඳා, ප්‍රධාන අක්ෂය ඇඳා, ඒ වගේම නාභිදුර ඇඳා, ඒ වගේම මේ උත්තල දර්පණයක් නිසා මෙයාගේ වක්‍රතා කේන්ද්‍රය මම මාක් කරගත්තා. හරි. උත්තල දර්පණයක් ඉස්සරහා වස්තුවක් තිබ්බම ප්‍රතිබිම්බය හැදෙන්නේ කොහොමද? මේකනේ අපිට ආව ගැටලුව. ඒ නිසා මෙන්න උත්තල දර්පණය මම ඒක ඉදිරියෙන් වස්තුවක් ඇඳගත්තා. මේ තමයි මගේ ඔබ්ජෙක්ට් එක වස්තුව. හරි. උත්තල දර්පණයකින් හරි අවතල දර්පණයකින් හරි කිරණ සටහන අඳිනකොට මම කරන්න ඕනේ වස්තුව ඇඳලා වස්තුවෙන් එන ආලෝක කිරණ දෙකක් ඇඳලා ඒ ආලෝක කිරණ දෙක එකතු වෙන ස්ථානයෙන් තමයි ප්‍රතිබිම්බය හොයාගන්නේ. හරිද? එහෙනම් මේකෙදි මම මුලින්ම කරන්නේ ප්‍රධාන අක්ෂයට සමාන්තර වෙන ආලෝක කිරණයක් මොන වගේ විදිහට පරාවර්තනය වෙයිද කියලා බලන එක. මේක දර්පණයක් නිසා මෙතනදී අනිවාර්යෙන් සිද්ධ වෙන්නේ පරාවර්තනයක්. එහෙනම් මම අදිනවා ප්‍රධාන අක්ෂයට සමාන්තරව එන ආලෝක කිරණයක්. මේකයි සිද්ධිය. උත්තල දර්පණයක ප්‍රධාන අක්ෂයට සමාන්තරව ආලෝක කිරණයක් ආවොත් ඒක මේ දර්පණයේ නාභියේ ඉඳන් එන කිරණයක් විදිහට පරාවර්තනය වෙලා යනවා. අඩිරෝලක් නැති නිසා මම මේ විදිහට පොඩ්ඩක් සටහන දාගන්නම්. එහෙනම් ආලෝක කිරණය මෙන්න මේ වගේ මාර්ගයක යයි කියලා හිතලා මම මෙන්න මේ රේඛාව දික් කරනවා. අපහු මතක් කරගමු මේ තියෙන්නේ දර්පණයක්. ඒ නිසා ආලෝකය පරාවර්තනය වෙන එක සිද්ධ වෙන්නේ. ඊට අමතරව ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා මේ උත්තල දර්පණ කියන්නේ අපසාරී දර්පණ කියලා. හරි. ඊළඟ කිරණය. දෙවෙනි කිරණය ටිකක් අපහසුයි අඳින්න. දෙවෙනි කිරණය අඳින්නේ මෙන්න මේ වස්තුවේ මුදුනේ ඉඳන් වක්‍රතා කේන්ද්‍රය ඉලක්ක කරලා. ඒ නිසා කිරණය යන්න ඕනේ මෙන්න මේ වගේ මාර්ගයක. මුලින් සටහන් කරගෙන පස්සේ යා කරන්නම්. මෙන්න මේ වගේ මාර්ගයක ආලෝක කිරණයයි කියලා අපි හිතමු. තරමක් විතර ඇදයි. හරිද? එනකොට සංකල්පය මතක් කරගමු. වක්‍රතා කේන්ද්‍රයේ ඉලක්ක කරගෙන උත්තල දර්පණයට ආලෝක කිරණයක් පැමිණියොත් මේකයි වෙන්නේ එම කිරණය ඒ මාර්ගයේම ආපහු හැරිලා යනවා. හරි. එහෙනම් මගේ කිරණ දෙක ඇඳලා ඉවරයි. එක ආලෝක කිරණයක් තියෙනවා ප්‍රධාන අක්ෂයට සමාන්තරව ඇවිල්ලා නාභියේ ඉඳන් පරාවර්තනය වුණා වගේ පරාවර්තනය වෙන කිරණය අනික් කිරණය වක්‍රතා කේන්ද්‍රය ඉලක්ක කරගෙන ආව කිරණය ඒකේ මාර්ගයේම ගියා. එහෙනම් මෙන්න මේ වගේ ස්ථානයක මට බලා ගන්න පුළුවන් ආලෝක කිරණ දෙක එකට එකතු වෙනවා. මෙන්න මෙතන තමයි මගේ ප්‍රතිබිම්බය හැදෙන්නේ. හරිද? එතකොට ප්‍රතිබිම්බයේ ලක්ෂණ බලමු. මේ ප්‍රතිබිම්බය උඩුකුරු ප්‍රතිබිම්බයක්. ඒ වගේම මේක තියෙන්නේ දර්පණයට ඇතුලෙන්. දර්පණයක් තියෙනවා නම් අපි තල දර්පණයක් හිතමු. තල දර්පණයට ඇතුලෙන් අපේ ප්‍රතිබිම්බය හැදුනම මට ඒක අල්ලලා බලන්න බෑ. ඒ නිසා මම මේකට කියනවා අතාත්වික ප්‍රතිබිම්බයක් කියලා. මෙයා උත්තල දර්පණයක් වුණත් දර්පණයේ ඇතුල් පැත්තේ ප්‍රතිබිම්බය තියෙන්නේ. දර්පණයෙන් පිටතට ඇවිල්ලා නැහැ. ඒ නිසා මෙයා අතාත්වික ප්‍රතිබිම්බයක්. තුන්වෙනි ලක්ෂණය මෙයා මේ වස්තුවට වඩා කුඩා ප්‍රතිබිම්බයක්. මම මෙතනදී මේ භාවිතා කරපු කිරණ දෙකකින් ප්‍රතිබිම්බය අඳින ක්‍රමය උත්තල දර්පණ වලට අවතල දර්පණ වලට වගේම උත්තල කාච අවතල කාච කියන අවස්ථා දෙකටත් පාවිච්චි කරලා අපිට පුළුවන් උත්තල දර්පණයක අවතල දර්පණයක උත්තල කාචයක වගේම අවතල කාචයක ප්‍රතිබිම්බ මොන වගේ වෙයිද කියලා බලන්න. තව ලේසි දෙයක් උත්තල දර්පණයක මේ වස්තුව මේක ඉස්සරහ කොතන තිබ්බත්
හැදෙන්නේ මෙන්න මේ ලක්ෂණ තුනක් වෙන ප්‍රතිබිම්බයක් විතරයි. ඒ නිසා උත්තර දර්පණයකින් ප්‍රතිබිම්බයක් ගැන ලක්ෂණ අහලා ප්‍රශ්නයක් තිබ්බොත් ඒක හරි ලේසි ප්‍රශ්නයක්. ඔයාලට උත්තර ලියා ගන්න හරිම ලේසි වෙයි. ඒ නිසා මේකට ගැලපෙන්නේ මෙන්න මේ ලක්ෂණ ටික. දැන් ආපහු එමු ප්‍රශ්නෙට. පළවෙනියටම කියනවා උත්තර දර්පණ වලින් සෑදෙන්නේ ඌනිත, ඒ කියන්නේ කුඩා උඩුකුරු ප්‍රතිබිම්බයක් පමණි කියලා. හරිනේ. මේකේ වස්තුව මේ කොතනක තිබුණත් නාභි දුරකින්, ඒ වගේ දෙගුණයකින්, වක්‍රතා කේන්ද්‍රයට සමාන දුරකින් මොන තැනකින් තිබ්බත් හැදෙන්නේ උඩුකුරු අතාත්වික කුඩා ප්‍රතිබිම්බයක්. ඒ නිසා ගැලපෙන උත්තරේ අංක 1.